ආ එන්න එන්න එන්න. මොකද්ද නම? ඩොක්ටර් මම දහම්පත්. දහම්පත්. හරි. දහම්පත් මොකද්ද ලෙඩේ? ඩොක්ටර් මම ආවේ දතක් ගලවන්න. අනේ දහම්පත්, මම දත් දොස්තර කෙනෙක් නෙමෙයි. මම දත් ගලවන්නේ නැහැ. ඩොක්ටර් මම ආවේ ඩොක්ටර්ගේ දතක් ගලවන්න. ඈ? ඩොක්ටර් අපි පොසොන් එකට ඩ්‍රාමා එකක් ඕගනයිස් කරනවා. එහා පැත්තේ ඩිස්පෙන්සරි දොස්තර මහත්තයා නම් රුපියල් 10,000ක්ම දුන්නා. හම්මෝ දත් නෙමෙයි මගේ මුළු පපුවම හෝස් ගාලා ගියා. හරි හරි දහම්පත්, එහෙනම් ඔයා ලියා ගන්නකෝ. 10,001ක් ලියා ගන්න. පින් සිද්ධ වෙච්ච අය ඩොක්ටර්. හරි. එහෙනම් ඔන්න නාට්‍ය බලන්න එන්න ඕනේ. එනවා එනවා අපි එනවා. මොකද්ද ලෙඩේ? ලෙඩේ කියන්නේ ඩොක්ටර් මට ලොකු ලෙඩක් වැටිලා තියෙන්නේ. මොකද්ද? අපේ ගෙදරට කවුද මන්ද ලියුමක් කියවලා. මේ ඉතින්? ඉතින් කියන්නේ ඩොක්ටර් ඒකේ තියෙන මෙලෝ දෙයක් මට තේරෙන්නේ නෑ. අර ඩොක්ටර්ගේ අකුරු වගේ කෑලි කෑලි තියෙන්නේ ඕකේ. මං ආවේ ඩොක්ටර් කියලා ඒකේ මොනවද තියෙන්නේ කියලා දැනගෙන යන්න. ඈ? ආ මොකද්ද ලෙඩේ? ඩොක්ටර් මට උදේ නැගිට්ටාම, ඔව් සෝරි, මම උදේ නැගිට්ටාම මට ලොකු කලන්තයක් එනවා. හැබැයි පැයකට පස්සේ ඒක හරියනවා. ඕකට එච්චර කලබල වෙන්න ඕනේ නෑ ළමයෝ. හෙට වෙනදා නැගිටිනවට වඩා පැයකට පස්සේ නැගිටින්න. එතකොට අර කලන්තේ වගේ තියෙන පැය මග ඇරලා යනවා. ඇයි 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 මොකද මේ හදිසි ලෙඩෙක්ද? ලෙඩෙක්ද? ඩොක්ටර් මේ ඊ අපේ නෝනාගේ ලෙඩේට බෙහෙත් දීලා ඒ බෙහෙත් නෝනා බීලා අන්තිමට ලෙඩේ හොඳට.